හරි. කාබනික රසායන පටන් ගමු. කාබනික රසායනය කියලා කියන්නේ රසායන විද්‍යාව විශ්වවිද්‍යාලයේ ගොඩක් සාමාන්‍යයෙන් හැලගිය යුතු ලකුණු ප්‍රමාණයක් එන පාඩමක්. සහ මේක මේ හරි ලේසි පාඩමක් ඉතින්. හරිද? ගොඩක් උන්ට අමාරු කියලා කියන්නේ, ගොඩක් ළමයින්ට අමාරු කියලා කියන්නේ මේක හරියට ඉගෙන ගත්තේ නැති එක. හරිද? හොඳට ඉගෙන ගත්තා මේක පුළුවන් වෙනවා. හරිද? අනිත් එක මෙන්න මේ කාබන රසායනය කියන පාඩම ගත්තොත් එimhe එක දවසක් පන්තියකට ආවේ නැහැ කියලා ඉතින් සාමාන්‍යයෙන් ඉතින් එතකොට කෙල වෙනවා. හරිද? මේ සාමාන්‍ය හරිද තේරෙනවද කියන්නේ? එනේ එක දවසක් පාඩමකට ආවේ නැහැ කියලා කියන්නේ එක දවසක් පන්තියකට ආවේ නැහැ කියලා කියන්නේ කොහොමවත් ඉතින් එතකොට හිත හදාගන්න. මොකද දැන් හිත හදාගන්න කියලා කියන්නේ ඉතින් එහෙම තමයි. හරිද? මේක වෙන්නේ එහෙම තමයි. හරිද? මොකද පරිවර්තනය ගත්තොත් එimhe ඒකේ ඇල්ඩිහයිඩ් කීටෝන අපර සේරම එනවා. හරිද? ඊට පස්සේ කාබොක්සිලික් අම්ල ඇල්කේන ඇල්කීන සේරමත් එනවා ඉතින්. ඒකට දැන් හිතන්නකෝ දැන් මොකක් හරි හේතුවක් වෙලා එකෙක්ට ඉන්න බැරුණා කියලා ක්ලාස් එක එක දවසක. ඒතර එහෙම වුණොත් සේරම ඉවර වෙනවා ඉතින්. සමන්ගේ තියෙන අනාගත බලාපොරොත්තු සේරම ඉවරයි. හරිද? ඉන්න මේකට නොවලක්වා එන්න ක්ලාස් එකට. එහෙම නැත්නම් ඉතින් හිත හදාගන්න. හරිද? හරි. පටන් ගමු මේ කාබන් රසායනික කියලා කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලා කියලා දෙන්නම්. ඊට කලින් මොකද්ද මේ කාබනික අණුවක් කියලා කියන්නේ කියලා දෙන්න. හරිද? දැන් කාබනික අණුවක් කියලා කියන්නේ හරි මෙන්න මේ බන්ධන දෙක. හරි. කාබන් අතර තියෙන බන්ධනයක් හෝ හරි. කාබන් හයිඩ්‍රජන් අතර තියෙන බන්ධනයක් හෝ සහ දෙකම. හරි. කියන්නේ කාබන් අතර බන්ධනයක් වුණත් ද්විත්ව බන්ධනයක් වෙන්නත් පුළුවන් මේක. හරි. සිංගල් බොන්ඩ් එකක් වෙන්නත් පුළුවන්, ට්‍රිපල් බොන්ඩ් එකක් වෙන්නත් පුළුවන්. හරි. ඕනෑම කාබන් බන්ධනයක්. එහෙම නැත්තම් හරි හා හෝ කියලා දෙන්නේ. හා හෝ. හරි. CH බන්ධනයක්. හරිද? මෙහෙම තියෙනවා නම් මේ වාගේ අණු වලට කියනවා කාබනික අණු කියලා. තේරුණාද? දැන් උදාහරණ විදිහට ගත්තොත් මේවා මේ CH4. හරි. දැන් CH4 කියලා කියන්නේ CC බන්ධනයක් නැහැනේ. හැබැයි CH බන්ධනය තියෙනවනේ. අයනම් මේක කාබනික අණුවක්. තේරුණාද? දැන් අපි ගත්තොත් එහෙනම්. හරි. C2H2. හරි. මෙන්න මේක. හරි. ඒතර මෙන්න මේකත් මොකද කාබනික අණුවක්. ඇයි? මේ CC බන්ධනයකුත් තියෙනවා CH බන්ධනයකුත් තියෙනවා. තේරුණාද? දැන් තව එකක් ගත්තොත් පොඩ ඉන්න. හරි. දැන් මේක එහෙම කියන්න හේතුව තමයි දැන් මේ ඉන්ට්‍රොඩක්ෂන් එකට ආවේ නැහැ කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කොහොමද? එහෙමත් ප්‍රශ්නයක් වෙනවා සාමාන්‍යයෙන්. හරිද? හරිද? එතකොට මේ එතනින් පස්සේ අදින් පස්සේ ආවේ නැත්නම් ඉතින් හරි තමයි ඉතින්. ජීවිතය හදාගන්න. හරිද? හිත හදාගන්න. දැන් මේකේ CH දැන් මෙන්න මේ අණුව ගැන හිතන්නකෝ. හරි. දැන් මේකත් කාබනික අණුවක් තමයි. හරිද? ඒකට හේතුව දැන් Cl කියලා පරමාණුවක් තිබුණා දැන් CC බන්ධනයක් තියෙනවනේ. ආයෙන කාබනික අණුවක්. හරි. දැන් කාබනික අණුවක් නොවන කාබන් අඩංගු සංයෝගයක් ගැන හිතන්නකෝ. ඒක මම කියලා දෙන්නම්කෝ. දැන් ඒක එතෙන්ද තමයි එන්න හැදුවේ මම. ඇත්තටම. හරිද? මොකද එතෙන්ට එන්න මේ ටික දැනගෙන ඉන්න ඕනේ. හරිද? උදාහරණයක් ගත්තොත් කාබන් ඩයොක්සයිඩ්. මේ කාබන් ඩයොක්සයිඩ් ගත්තොත් ළමයි මෙන්න මේ කාබන් ඩයොක්සයිඩ් කියන එක අකාබනික අණුවක්. කාබනික අණුවක් නෙමෙයි. ඒකට හේතුව දැන් මේකේ තියෙනවා CC බන්ධන නැහැනේ. තියෙනවා CH බන්ධන නැහැනේ. එහෙනම් මෙන්න මේක අකාබනික අණුවක්. ඉනෝගනික් මොලිකියුල් එකක්. හරි. තේරුණාද? ඊට පස්සේ මෙන්න මේක කාබනේට් අයනය ගත්තොත් එහෙම. හරි. කාබනේට් අයනය ගත්තොත් එහෙම. නේ. C හරි. මේක මං ඉස්සර දැම්මේ නෑ හරිද? නිකන් ගියේ. මෙහෙම ගත්තොත් එහෙම දැන් මේ ඕන්න එක සැර දාන්නම්කෝ. අප්සෙට් වෙන්නේ නැත්තම්. හරි. දැන් මේක ගත්තොත් එහෙම මෙන්න මේකත් අකාබනික අණුවක්. එයි. දැන් මේකේ තියෙනවද මෙන්න මේ බන්ධන නෑනේ. එහෙනම් මේක අකාබනික අණුවක්. හරිද? MCQ වල අහන්න පුළුවන් නේ මොකද? මේ අතරින් කාබනික අණුවක් නොවන්නේ කොහොමද? අහන්න පුළුවන්. අන්න එතකොට මේකට උත්තරයක් දෙන්න දැන් හිත හදාගන්න තියෙනවා නේද? තේරෙනවද? හරි. ඊට පස්සේ
තව කොටසක් තියෙනවා කියලා දෙන්න. ඒක තමයි මෙන්න මේක. නමුත් මෙන්න මේ අණුව. හරි. මෙන්න මේ අණුව. මොකද්ද? මෙන්න මේක. හරි. මේ CCl4 නේ. CCl4 කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ්. හරි. මෙන්න මේක කාබනික අණුවක්. ඒකට හේතුව තමයි මෙන්න මේ කාබනික අණුවක් වෙන්න හේතුව මෙන්න මේ මීතේන් අණුවෙන් හරි අපි ඇල්කේන වල ඉගෙන ගන්නවා. හරි. මේක හැලජනීකරණයට වෙලා H නැත්තම් හිරුවෙලි යටතේ ක්ලෝරිනීකරණය වෙලා තමයි මෙන්න මේ අණුව හැදෙන්නේ. පැහැදිලිද? එතකොට මෙන්න මේක කාබනික අණුව ළමයි. හරිද? කාබනික අණුවක්. එතකොට තේරුම් ගන්න ඕනේ දැන් මේකේ මම කියලා දුන්න ටිකේ සාරාංශය මම දෙන්නේ මම නෝට් එකේ දෙන්නම්. මෙන්න මේ කොටස සාරාංශ නෝට් එකේ දෙන්න. ඒතර දැනගන්න ඕනේ පොයින්ට්ස් ටිකක් තියෙනවනේ. හරි. ඒ ටික පොඩ්ඩක් හිමීට ඔලුවට දාගන්න. හරි. හරි. මෙතනින් පස්සේ අපි පොඩ්ඩක් යනවා කාබනික අණුවක් කියන්නේ මොකක්ද කියලා දන්නවනේ. හරි. දැන් යනවා අපි කාබනික සංයෝග ගැන ඉගෙන ගන්න. හරිද? කාබනික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා දන්නවා. කාබනික සංයෝග ගැන ඉගෙන ගන්න වෙනවා. ඊට කලින් ඊට අමතර තව එකක් තියෙනවා මෙන්න මේ පොයින්ට් එක. මොකද්ද? මෙන්න මේක. මෙන්න මේ කාබනික අණු වල හැලජන. හරි? හැලජන X කියලා අපි සාමාන්‍යයෙන් ඉන්ඩිකේට් කරන්නේ Cl F Br හරි I නේ. ඇස්ටරික් නුත් තියෙනවා. හරි. එතකොට මෙන්න මේ හැලජන phosphorus nitrogen oxygen හරි sulfur මෙන්න මේ පරමාණු තියෙන්න පුළුවන් කාබනික සංයෝගවල. පැහැදිලිද? හරි. එතකොට මේව තමයි ස්පෙෂල් පොයින්ට්ස් කාබනික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා පොඩ MCQ වල හැම අහන්න පුළුවන් මේව. හරිද? දැන් MCQ වල මේව අහන්න පුළුවන්. නෝමල් අහන්න පුළුවන් නේ. ටක් ගාලා අහන්න පුළුවන් නේ. හරිද? ඉතින් මේවත් දැනගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ මෙතන හදන්න හරි ලේසි දැන් ප්‍රොෆෙසර්ලා MCQ ටික. ඉතින් මේවා හදන්න ලේසිනේ. දැන් ගොඩක් උන් මේව දන්නේ නැහැ. කාබනික අණුවක් කියන්නේ මොකක්ද දන්නේ නැතුව පරිවර්තන ඉගෙන ගන්න. ඒකට ඉතින් අප්සෙට්. හරිද? හරි. ඊට පස්සේ තව ටිකක් ඉස්සරහට යන්. මම නෝට් එකේ සම්පූර්ණ දීලා තියෙනවා. හරි. ඒ නෝට් එකේ සම්පූර්ණ මම දීලා තියෙනවා. සහ මම ඒක ෆීල් කරන්න දෙනවා. හරි. මේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඉදිරියට යන්න. හරිද? මොකද මම දන්න දෙපාරක් මම කරනවා කියලා. හරි. ඊට පස්සේ කාබනික අණුවක් වැදගත්කම පොඩ්ඩක් කතා කරලා යන්න ඉස්සරහට. මේ පොඩක් වැදගත්. ඒ කියන්නේ මේවා ලොකුවට වැදගත් නැති වුණාට යන් ජීවිතේට වැදගත්. හරිද? දැන් කාබනික අණුවක් ගත්තොත් එහෙම දැන් අපි හැදිලා තියෙන අපේ ඇඟේ තියෙන ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ ඔය සේරම කාබනික අණු. හරිද? කාබනික අණු බහු අවයවීකරණයට වෙලා ඊට පස්සේ හැදෙන මහා අණු වලින් තමයි අපේ ශරීරය නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට අපි කන කෑම තියෙනවා. අපි කන වලින් 95ක් විතර කන්නේ කාබනික අණු. හරිද? ඊට පස්සේ වතුර බොනවා. හරිද? එතකොට වතුර කියන්නේ අකාබනික අණුවක්. H2O කියන්නේ H2O. ඒතර ඒකේ තියෙනවා මිනරල් සරාවයව තියෙනවා. අපි සාමාන්‍ය කන්සියුම් කරන ආහාර ගත්තොත් එimhe ඝන ද්‍රව්‍ය ගොඩක් 95ක් විතර තියෙන්නේ සංඝටක විතර කාබනික අණු. ඊට පස්සේ එතකොට තව දැන් අපි වැදගත්කම කතා කරොත් එහෙම එක තමයි මම කියවා වගේ ආහාර සංරචක. නැත්තම් ආහාර සංරචක. හරි. දැන් ආහාර සංරචක කියන්නේ මොකද්ද කියලා අහුවොත් එහෙම තව එකෙක් දන්නේ නැත්නම් පොඩි එකෙක් වගේ කාබෝහයිඩ්‍රේට. හරි මොකද්ද කාබෝහයිඩ්‍රේට වල රසායනික සූත්‍රය කියන්නේ නෝමල් සූත්‍රේ. මොනසකරයිඩ් නම් C6H12O6 නේ. ඒතර බලන්න මේ කාබන් නේ.
හරි. ඒතර මේකේ view එක ගත්තොත් මෙහෙම. හරි මේ තියෙන කාබන් නේ. එතකොට මේක මේ HOH මෙහෙම යන්නේ. හරි. CH2OH මෙහෙම යන්නේ. හරි. දැන් එක්සෝස් නම් මෙහෙම තියෙනවා. හයක් තියෙනවා මෙහෙම. හරි. දැන් මෙහෙම ඉන්ඩිකේට් කරනවා සාමාන්‍යයෙන් දැන් කැම්පස් වල ඉන්ඩිකේට් කරන්නේ මෙහෙම. හරි. සාමාන්‍යයෙන් ඕගනික් මොලිකියුල් එකක් මෙන්න මෙහෙම. හරි. මේ තියෙන එක කාබන් නෑ, මේ තියෙන එක කාබන් නෑ, මේ තියෙන එක කාබන් නෑ, මේ තියෙන එක කාබන් නෑ. හරි. එතන මෙහෙම තමයි ඕගනික් මොලිකියුල්ස් වල මේ ඕගනික් මොලිකියුල්ස් කැම්පස් එකේදී ඉන්ඩිකේට් කරන්නේ. මේකට බය වෙන්න එපා. හරි. ඔය ලෙවල් සිලබස් එකේ මෙහෙම නෑ. හරි. ඊට පස්සේ දැන් ආහාර සංරචනයේ කාබෝහයිඩ්‍රේට් තියෙනවා. තව ප්‍රෝටීන මේ ප්‍රෝටීන කියලා කියන්නේ මෙන්න මේකනේ ඇමයිනෝ අම්ලය කියලා කියන්නේ. NH2 group එකක් තියෙනවා COOH කාණ්ඩයක් තියෙනවා. මෙතන R කාණ්ඩයක් තියෙනවා. මෙතන H එකක් තියෙනවා. හරි. හරි. ඒතර මේකත් ඕගනික් මොලිකියුල් එක. හරිද? ඊට පස්සේ ලිපිඩ. හරි ග්ලිසරෝල් අණුව මේ තියෙන්නේ. ඉතින් මේකත් කාබනික අණුවක් නේ. මේ ග්ලිසරෝල් මෙන්න මේ දම්ල. බයෝ කරනේම දන්නවනේ. මේ දම්ල. මොකද්ද? මේදී මේ යනවා කාබන් දාම. හරි. ඒතර මේව තමයි සාමාන්‍ය ඉගෙන ගන්න දී. ඊට පස්සේ ඒතර ආහාර සංරචනයක් විදිහට ප්‍රෝටීන් වලගත් වෙනවා කියලා මම කියලා දුන්නා. ඊට පස්සේ අනිත් එක තමයි මොකද්ද මේ ඖෂධ විදියට අපි ගන්න ඇස්ප්‍රින්. හරි. අනිත් ඖෂධ. ලියන්න සිංහල පොඩ්ඩක් කේස් ඖෂධනේ හරිනේ. දන්නේ සිංහල නෙමෙයි ඖෂධ. ඖෂධ ගත්තොත් එimhe ඇස්ප්‍රින්. හරි. ඔය ස්ටැටින්ස් කියලා කියන්නේ මේ කොලෙස්ටරෝල්ස් වලට දෙන්නේ දෙමව්පියෝ කව දිනවා. හරි. ස්ටැටින්ස් කියලා කියන්නේ. ස්ටැටින්ස් එතකොට ඒවත් ඕගනික් මොලිකියුල්ස්. අර බහුතරයක් ඕගනික් මොලිකියුල්ස්. හරි. ඊට පස්සේ දැන් අපි පාවිච්චි කරන ඇඳුම් ගත්තොත් එහෙම සෙලියුලෝස් සමහර ඒවා සමහර නයිලෝන් ඒතකොට රෙදිපිලි ඒවත් ඕගනික් මොලිකියුල්ස්. හරි. ඕගනික් පොලිමර්ස්. තව එකක් තියෙනවා. මොකද්ද? ඉන්ධනත් එතකොට ඕගනික් මොලිකියුල්ස්. ඔක්ටේන් කියලා කියන්නේ. ඔක්ටේන් කියලා කියන්නේ පෙට්‍රල් ඔක්ටේන්. හරි. දැන් මේ ඔක්ටේන් කියලා පොඩි කතාවක් කියන්න. හරි. දැන් මේක මතක් වෙද්දී උටගල කතාවක් කියන්න. ඕගනික් කෙමිස්ට්‍රි ලොකුට මේවා කතා කරන්නේ නැතුනට නිකන් කතා කරලා ඇඟට දැන්නලා තියෙන එක හොඳයි. හරි. දැන් ඔයාලා ඔක්ටේන් දැන් මොකක් හරි මේ ෆුවල් ස්ටේෂන් එකට ගියොත් නැත්නම් සෙඩ් එකකට ගියොත් එහෙම ওই සෙඩ් එකේ තියෙනව නේද ඔක්ටේන් හරි 92 95 කියලා. ඔක්ටේන් 92 95 කියලා තියෙනවනේ. එතකොට දැන් වෙන රටවල් වල 98 කියලා එකකුත් තියෙනවා. හරිද? හරිද? එතකොට මේ 92 කියලා කියන්නේ මේකට කියන RON number කියලා. හරි. RON number කියලා කියනවා. එතකොට N 92 95 98 කියලා කියන්නේ මෙන්න මේවා මේ ඔක්ටේන් වල ක්ලාසිෆිකේෂන්. හරි. ඒ ක්ලාසිෆයිඩ් කරලා තියෙනවා මේවා අර ස්ටෑන්ඩඩ් එකත් එක්ක මේවාගේ තියෙන ප්‍රමිතියත් එක්ක මෙහෙම වෙනස් කරලා මේ වගේ තියෙනවා වෙන දැන් උදාහරණ ගත්තොත් එම මෙන්න මේ 92 කියලා කියන්නේ හරි ඔක්ටේන් 92% තියෙනවා. ඊළඟට බියුටේන් තියෙනවා N බියුටේන් කියන්නේ ලීනියර් බියුටේන්. හරි. පස්සේ කතා කරමු. හරි. මේවා 108ක් තියෙනවා. හරිනේ. හරි. දැන් 95 කියලා සුපර් පෙට්‍රල් කියලා කියන්නේ. හරි. සුපර් පෙට්‍රල් කියලා කියන්නේ මෙන්න මේකේ මේ ඔක්ටේන් බියුටේන් වගේ තියෙනවා. දැන් ඔක්ටේන් වල තියෙන්නේ අයිසෝක්ටේන් කියලා වර්ගයක්. අයිසෝක්ටේන් කියලා කියන්නේ මේක මේ ඒක වෙනම එකක්. හරි. අයිසෝක්ටේන් කියලා වර්ගයක් තියෙන්නේ. මේ අයිසෝක්ටේන් කියන කම්පවුන්ඩ් එක නැත්නම් මොලිකියුල් එක ගත්තොත් එimhe ඒකත් එක තව තියෙනවා මේ මේකට කියන්නේ අපි ගත්ත ඇල්කොහොලුත් තියෙනවා. හරි. මේවා දැන් අතතෙම මේ ඔක්ටේන් 92 කියන එක
හරි මේක ටිකක් අර ලොකු ප්‍රෙෂර් එකක් ආවොත් එහෙම එන්ජින් එකේ දැන් ඔයා දන්නවා පිස්ටන් එක ලොකුවට ප්‍රෙෂර් එකක් කරනවා හයි ප්‍රෙෂර් කරනවානේ උඩට යද්දි. ඒ ප්‍රෙෂර් එකේදී මොකද වෙන්නේ? ප්‍රෙෂර් එකේදී අර ඔය ඔයාලා ෆිසික්ස් වල ඉගෙන ගන්නවා හරි. මෙතනින් පොඩි ප්ලග් එකකින් පොඩි ස්පාර්ක් ඇති වුණාට පස්සේ එකපාරට කම්බෂන් එක වෙලා ඩොග් ගාලා පල්ලයට යන්නේ පිස්ටන් එක. දැන් පිස්ටන් එක තොතේ මෙහෙම හරි. දැන් මේක 2027 නේ. ඒතර මේ උඹලට ඉඩ කල් තියෙනවා ඉතින් මේවා. මේවා වැඩිපුර දෙයක් ඉගෙන ගත්තා නම් හොඳයි. හරි. දැන් පිස්ටන් එක මෙහෙම තිබ්බොත් මෙන්න මෙතනින් තියෙනවා ඉන්ලෙට් අවුට්ලෙට් කියලා. මෙතන තියෙනවා පොඩි ප්ලග් එකක්. ප්ලග් එකෙන් තමයි ස්පාර්ක් එක දෙන්නේ. හරිද? එතකොට මේ තියෙන පිස්ටන් එක. මෙහෙම තියෙනවා. හරි. පේනවද නේ? පේනවා. හරි. එතකොට හරි මම මේ මකන්නම්කෝ. හරිද? මේවා වැඩක් නැත්තේ නෑ. හරිද? දැනගෙන තියෙන එක හොඳයි. out of syllabus කියන්නේ 27 නේ. හරිද? syllabus එක දෙනවනේ. මේවත් තේන ගත්තාම හොඳයි. හරිද? එතකොට පිස්ටන් එක මේ තියෙන්නේ හරි. මේ ස්පාර්ක් කරලා දැන් හිතන්නකෝ මෙන්න පිස්ටන් එක මෙහෙම තියෙනවා. මේක මෙන්න මෙහෙම මේක පොඩ්ඩක් උඩට යනවා. හරි පොඩ්ඩක් නෙමෙයි උඩට යනවා. උඩට යද්දී හයි ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙනවා. එතකොට දැන් මෙතන තියෙන ගෑස් එක නැත්නම් ලික්විඩ් එක හයි ප්‍රෙෂර් එකට ආවට පස්සේ මේ ස්පාර්ක් එක දුන්නට පස්සේ එකපාරට කම්බෂන් එකක් වෙලා ප්‍රෙෂර් එකකින් මෙන්න මේ පිස්ටන් එක ඇටරෙනවා. දැන් ඔව් බොබ් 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 හරිද? මේ වෙන සද්දයක් තියා කවුල් හරිද? මේ බොබ් සද්දයක් ආවේ නේ. එමෙ නෝ හරිද? ඩුම් ඩුම් ගාලේ මොකක්ද වෙන්නේ? එතකොට හරි. එතකොට 92 ඔක්ටේන් වල තියෙන අවුල තමයි දැන් මේ 92 ඔක්ටේන් එක මේ ප්‍රෙෂර් එකේදී හරිද ප්‍රෙෂර් එකේදී මේ ප්ලග් එකකින් ස්පාර්ක් එක එන්න කලින් ඒ මෙටල් මේ මොලිකියුල් එකේ තියෙන අර හෙවි ගතිය මේ ටික ලයිට් මොලිකියුල් එකකින්ද ඒක කම්බෂන් එකට එනවා. එතකොට අර ප්‍රෙෂර් එකට ස්පාර්ක් වෙන්න කලින් මේ මෙන්න මේක දැවිලා ඉවරයි. හරිද? එතකොට අර සූන් ප්‍රොසෙස් එකට යන්නේ. ඒකට එෆිෂියන්සි ටිකක් අඩුයි. ඒ වගේම පොඩ්ඩක් මේ පිස්ටන් එක හානි වෙන්න පුළුවන්. හරිද? එහෙනම් ටර්බෝ එන්ජින් තියෙන වාහන වලට මේ 92 ඔක්ටේන් දාන්න එපා. හරිද? 95 දාන්න ඕනේ. මොකද මේකේ කම්ප්‍රෙසර් එකක් ඉන්නේ මේ ටර්බෝ කම්ප්‍රෙසර් එකක් ඉන්නේ මේ ටර්බෝ චාර්ජ් එකක් නේ. ටර්බෝ චාර්ජ් එකක් ඉන්නේ මේක. මෙතනින් පොඩි පම්ප් එකක් දෙන්නේ. එතකොට අර ඒකේ හෝස් පවර් එකත් එක්ක මේක දරන්න බෑ. එහෙනම් ඔය 95 ඔක්ටේන් අනිවාර්යෙන්ම ටර්බෝ එන්ජින්ස් වල දාන්න ඕනේ. හරිද? يعني ඒක වැඩක් නෑ කියලා කීවට දැන් ඕවා දැන් මේව ඉගෙන ගන්න ඕනේ හේතුව දැන් මේකේ තියෙන දැනීම රසායන විද්‍යාවෙන් දැනෙන විභාගෙ විතරක් නෙමෙයිනේ ඕනේ. දැන් 27 නේ. ඒතර කල් තියෙනවා ඉගෙන ගන්න. හරිද? මම ආයෙසර සිලබස් එක කරනවා. මොන ඉඳලා කරනවා. ඒතර ඒ වෙලාවේදී මම මේවා කියවන්නේ නැහැ. දැන් මේවා කියවන්නේ මොකද? මේ කාලේ පොඩ්ඩක් අර හැමදේම ඉගෙන ගන්න ඕනේ. හරි කෙමිස්ට්‍රි වලට ආසාවෙන් ඉගෙන ගන්න ඕනේ. හරිද? හරි. එතකොට මේ ටික තමයි පිළි ඉගෙන ගන්න තියෙන්නේ. ඒක තමයි රසායන විද්‍යාවේ මේ ඕගනික් කෙමිස්ට්‍රි වල ඕගනික් කෙමිස් මොලිකියුල්ස් වල තියෙන වැදගත්කම තමයි ආයෙසරයක් කොට රිවයිස් කරන්න. එකක් තමයි ආහාර සංරචක. හරි. ඊට පස්සේ ඖෂධ ඊට පස්සේ අනිත් ප්ලාස්ටික් රෙදි පෑදීම ඊට පස්සේ මේ ඉන්ධන හරි පොඩි ඉන්ටර්වල් එකක් ගත්තා ඉන්ටර්වල් එක කියන්නේ පොඩි කය ගැහුවානේ දැන් කාබනික රසායනයේ පොඩි ක්ලාසිෆිකේෂන් එකක් තියෙනවා. يعني වෙන් කිරීමක් තියෙන පොඩි බෙදා වෙන් කිරීමක් තියෙනවා ඕගොල්ලන් මොනිකද. අපි ඒකට යන්න. හරි. එතකොට බේසිකලි මේකේ ස්ට්‍රක්චර් එකට නැත්තම් ව්‍යුහයත් එක්ක පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඒක පොඩ්ඩක් ලාවට අල්ලගෙන යන්න. ඒක තමයි දැන් අපි කාබනික අණුවක් ගත්තොත් එහෙම මේක බෙදන්න පුළුවන් ඇරොමැටික් ඉගෙන ගන්න
ඇරොමැටික සහ ඇලිපැටික විදියට. හරිද? ඇලිපැටි නෙමෙයි ක. හරිද? හරිද? ඇරොමැටික කාබන සංයෝග විදියට අපි ගන්නවා. අපිට බේසිකලි ඉගෙන ගන්න දෙන්නේ මෙන්න මේක. බෙන්සීන්. බෙන්සීන්. හරි? බෙන්සීන්. ඇලිපැටික වලින් ඒකක් තියෙනවා ලීනියර් සයික්ලික් නැත්නම් චක්‍රීය. හරි? චක්‍රීය සහ අචක්‍රීය. මේක සයික්ලික්. හරි? ලීනියර්. හරි? සයික්ලික් වලට එන්නේ සයික්ලෝහෙක්සේන් අපි ඉගෙන ගන්න නැහැ. සයික්ලික්සෙන් ඉගෙන ගන්න නැහැ. හරිද? එතන මෙන්න මේ චක්‍රීය කෑලි අපිට ඉගෙන ගන්න නැහැ. ඇරොමැටික් වලින් බෙන්සීන් ඉගෙන ගන්න තියෙන්නේ. අචක්‍රීය කියන්නේ ලීනියර් ඒවා ගත්තොත් එimhe රේඛීය ඒවා අපිට ඉගෙන ගන්න තියෙන්නේ. හරිද? මේකේ තියෙනවා හයිඩ්‍රෝකාබන කියලා එකක් තියෙනවා. හරි? ඊට පස්සේ ඔක්සිජන් අඩංගු කාබන සංයෝග, නයිට්‍රජන් අඩංගු කාබන සංයෝග. හරි? ඉගෙන ගන්න තියෙනවා. හරිද? ඒතර ඔහොම තමයි අපේ සිලබස් එකේ මේ ස්ට්‍රක්චර් එක හැදලා තියෙන්නේ. ඒතර මේ වගේ ඉගෙන ගන්න නෑ සිලබස් එකේ. මේ ඉගෙන ගන්න තියෙනවා, මේ ටික ඉගෙන ගන්න තියෙනවා. හරිද? දැන් ඕවා තමයි ඉගෙන ගන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් පොඩ්ඩක් ලාවට යන් මේ මේකට හයිඩ්‍රෝකාබන කියලා කියන්නේ මොකක්ද කියලා පොඩ්ඩක් ඉගෙන ගමු. හරි? හයිඩ්‍රෝකාබන. හරි? හයිඩ්‍රෝකාබන. හයිඩ්‍රෝකාබන කියලා කියන්නේ මේකේ තියෙන්නේ CH. හරි? CH කියන්නේ කාබන් හයිඩ්‍රජන් විතරයි. හැබැයි හයිඩ්‍රෝකාබන වල ව්‍යුත්පන්න කියලා කොටසක් තියෙනවා. අන්න ඒකේ හරි කාබන්, හයිඩ්‍රජන්, හරි ක්ලෝරින්, හරි අයඩින් කියන මේ හැලජන තියෙන්න පුළුවන්. තව මොකද තියෙන්න පුළුවන්. හරි. එතන හයිඩ්‍රෝකාබන කියලා එකක් තියෙනවා. හයිඩ්‍රෝකාබන ව්‍යුත්පන්න කියලා එකක් තියෙනවා. හරි. ඒක හයිඩ්‍රෝකාබන ඉස්සෙල් ඉගෙනගෙන ඊට පස්සේ හයිඩ්‍රෝකාබන වල ව්‍යුත්පන්න ඉගෙන ගන්න. මෙහෙට යන්නේ. හරි. ඒක CH තියෙන ඒවා තමයි උදාහරණ ගත්තොත් එහෙම මීතින්. හරි. C2H6. හරි. එතෙන්. හරි. C2H4 එතීන්. හරි. දන්නේ නැහැ තාම. පස්සේ ඉගෙන ගමු. ඉමීඩියට් ඉගෙන ගමු. ඊට පස්සේ සයික්ලෝහෙක්සේන්. හරි. CH විතරනේ තියෙන්නේ. හරි. ඒතර මෙහෙම හයිඩ්‍රෝකාබන තියෙනවා ඉගෙන ගන්න. හරිද? ඒතර හයිඩ්‍රෝකාබන කියලා CH තියෙන ඒවා. හයිඩ්‍රෝකාබන වල ව්‍යුත්පන්න ගත්තොත් මම කිව්වේ කලින් CCl4 හයිඩ්‍රෝකාබන වල ව්‍යුත්පන්නය. හරි. CHCl3. හරි. හයිඩ්‍රෝකාබන ව්‍යුත්පන්නය. හරි. ඒතර මේවා පොඩ්ඩක් ඉගෙන ගන්න තියෙනවා. පැහැදිලිද? ඊට පස්සේ හයිඩ්‍රෝකාබන සීන් එක කොහොම තමයි යන්නේ. හරිද? හරි. ඊට පස්සේ තව පොඩි කොටසක් ඉගෙන ගන්න තියෙනවා. ඒක තමයි දැන් පොඩි කාට හරි පොඩි ප්‍රශ්නයක් එනවා. ඒ කාබනික රසායනික මාර වැදගත් කියලා. ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඇයි කාබන් විතරක් මේ සීන් එක කරන්නේ? එහෙම පොඩි ප්‍රශ්නයක් එන්න පුළුවන් නේද? ඇයි කාබන්ම? හරි. හරි. ඇයි යා විතරක්? ඇයි යා විතරක්? හරිද? එහෙම වෙන්න පුළුවන්. ඒතර ඒකට දැන් පොඩි ආන්සර් එකක් එන්න යන්නේ. හරිද? ඒක තමයි දැන් පොඩ්ඩක් අපි මේ කාබන් දැන් ශක්ති විද්‍යාව ඉගෙනගෙන තියෙන්නේ උගන්වලා තියෙන්නේ හොඳට. ඒකට ඒ හින්දා ශක්ති විද්‍යාවකට බන්ධන විකරණ එන්තැල්පි කියන එක දන්නවනේ. දන්නවනේ. එතකොට දැන් අපි ගත්තොත් එහෙම CC බන්ධන ගත්තොත් එහෙම මේකේ බන්ධන විකරණ එන්තැල්පිය වෙනවා 346ක්. හරි කිලෝ ජූල් per mole. හරි 346. CH බන්ධන වෙනවා
හරි 413ක් හරි හරි එයාට යට ඉන්න සිලිකන් ඉන්නවනේ දැන් සිලිකන් වල හරි බන්ධනයකට එන්තල්පි තියෙනවා 226ක් හරි 318ක් සෝරි මේක 318යි මම මේ බලබලා කියන්නේ මොකද මේ ඇත්තට මට මතක නැහැ ඉතින් මම මතක තියාගන්න ඕනේ සිලිකන් එක තියෙනවා 226යි දැන් මේක ඔය දන්නවා කාබන් ගත්තොත් එහෙම මේ හතරවෙනි කාණ්ඩේ කාබන්ට පස්සේ සිලිකන් ඉන්නේ දැන් කාටද ප්‍රශ්නයක් එන්න පුළුවන් ඇයි කාබන් විතරක්ම මේ හතරවෙනි කාණ්ඩේ මේ කාබන් දන්නවා කාබන් නෝටේ තියෙනවා හරි මේක බන්ධන හතරක් හදනවා හරි මේ CH අතර දැන් 2.1 නේ මේකේ විද්‍යුත්තාවය මේක 2.5යි හරි ඒතර 2.1 2.5 අතර පහ කියලා කියන විද්‍යුත් ඍණතාව වෙනස අඩුයි හරිද විද්‍යුත් ඍණතාව වෙනස අඩුයි කියලා කියන්නේ මේකේ සහසංයෝජන ලක්ෂණ වැඩි හරි බන්නේ සහසංයෝජන ලක්ෂණ වැඩි ඒකට ඔයා දන්නවා අයනික ඒවට වඩා හරි මේ වගේ සොලියුබිලිටි එහෙම ටිකක් දැන් අපි ගත්තොත් සොලියුෂන් එකට දැම්මට පස්සේ ඒක විකරණය වෙන්නේ ආයනික සංවේදනය විකරණය වෙන්නේ නැහැ මේ ස්ටැබිලිටි එකක් තියෙනවා ස්ථාවර භාවයක් තියෙනවා හරි ස්ටැබිලිටි එකක් තියෙනවා එතකොට දැන් සිලිකන් ගත්තොත් එimhe සිලිකන් දැන් කාබන් එහෙමනම් සිලිකන්ට බැරි ඇයි කියලා ප්‍රශ්නයක් ඒ ප්‍රශ්න උත්තර තමයි මේ දැන් සිලිකන් කාබන් ගත්තොත් මේ බන්ධන විකර්ණන එන්තැල්පි ගත්තොත් එහෙම සාපේක්ෂව ලොකු ශක්තියක් කාබන් බන්ධන හැදෙද්දි පිට වෙනවා ඒ කියලා කියන්නේ ස්ථායීනේ ආයෙ මම කියලා දෙන්න ඕනේ ශක්ති විද්‍යාව බන්ධනයක බන්ධන විකර්ණනේ බන්ධනයක් කඩන්න ලොකු ශක්තියක් දෙන්න ඕනේ කියලා කියන්නේ අනිත් පැත්තට ගත්තොත් එහෙම බන්ධනයක් හැදෙද්දි ඒ ශක්තිය පිරෙනවා කියන එකනේ බන්ධනයක් හැදෙද්දි ඒ ශක්තිය පිට වෙනවා කියලා කියන්නේ හරිද ඒ කියලා කියන්නේ ඒකේ ස්ථායීතාවය වැඩිනේ තේරෙනවා කියන්නේ ඒතර කාබන් බන්ධනයේ ස්ථායීතාවය සිලිකන් බන්ධනයේ ස්ථායීතාවයට වැඩි එයි ලොකු ශක්තියක් පිට වෙනවා අඩු ශක්තිය අවස්ථාවට එන්නේ අඩු ශක්තිය අවස්ථාව හරියම ස්ථායීනේ අර කියන්නේ අර පැදුරු නිදාගත්තු වැටෙන්න බය වෙන්න ඕනේ නැහැ අන්නන සින්නේ හරි ඒ වගේ තමයි ඇදීදි වැටෙනවනේ පැදුරු බිම නිදාගත්තාම පස්සේ වැටෙන්නේ තනන්නේ නැහැ නේද ඒ වගේ ඉන්නත් තමයි ස්ටේබල් ස්ටැබිලිටි එක වැඩි හරි එතකොට ඒකින්ද කාබන් බන්ධනවල සිලිකන් බන්ධනවල කාබන් බන්ධන ස්ථායී ඒ වගේම තමයි සිලිකන් හයිඩ්‍රජන් බන්ධනවල කාබන් හයිඩ්‍රජන් බන්ධනයේ ස්ථායීතාවය වැඩි එයි බන්ධනයකට ඉඳලා වැඩි වගේක් තියෙනවා හරි තේරුණාද කියන්නේ බන්ධන විකටන එන්තැල්පි කියලා කියන්නේ බන්ධනයක් හැදෙද්දි ඒ ශක්තියෙන් පිට වෙනවා කියන එක තේරුණා කියන්නේ තේරෙන්න ඕන කියන්නේ හරි ඒත් මේක තමයි ඉන්ට්‍රොඩක්ෂන් එකේ පොඩි කොටස ඉගෙන ගන්න තියෙන්නේ හරිද ඊට පස්සේ අපි යන්න ඕනේ හයිඩ්‍රෝකාබන් යටතේ ඇල්කීන IUPAC නාමකරණයයි හරිද IUPAC නාමකරණයයි මොකක්ද කියන්නේ සමාවේගය කියෙන්නේ නැහැ හරිද ඔන්න ඔය දෙක දැම්ම කරන්නේ දැම්ම කළා වැඩක් නැහැ හරිද ඕගනික් මොලිකියුල්ස් නැතුව නම් කොහොමද කරන්නේ කියන්නේ දැන් මොකෙක් හරි එකක් දැක්කේ නැතුව උගේ නම විතරක් කෙල්ලුණා එහෙම කරනවා හරිද හරිද දැක්කේ නැතුව ඉතින් උගේ නම් වැඩක් නැහැ නේ තේරුණා කියන්නේ ඒ වගේ මොලිකියුල් එකක් ඉස්සලා තේරුම් අරගෙන මම දැන් හිමින් කියලා දෙන්නම් සේරම ප්‍රතික්‍රියා ටිකට ගිහිල්ලා එක එක මොලිකියුල්ස් ගැන කතා කරන්නම් එහෙම යන් මේ IUPAC nomenclature එකයි සමානතාවය දැම්ම කරන්නේ නැහැ. ඒක කරන්නේ පස්සේ. මගේ පිළිවෙලට යන්න. හරි. දැන් ගන්නකෝ නෝට් එක